Hello everyone. ඉතින් අද කතා කරන්නේ මේ wanna කියන lesson එක ගැන. අපි කොහොමද wanna පාවිච්චි කරන්නේ? ඒ වගේම කොහොමද native English speaker කෙනෙක් වගේ කතා කරනවා නම් අපිට මොනවද වළක්ව ගන්න ඕන දේවල් කොහොමද අපි කතා කරන්න ඕන කියන එක තමයි මේ lesson එකේදී මේ wanna කියන එකත් මූලික කරගෙන අපි අද සාකච්ඡා කරන්නේ. ඉතින් මුලින්ම මතක තියාගන්න wanna කියලා කියන්නේ want to. එහෙමත් නැත්නම් want a කියන එක. උදාහරණයක් විදිහට අපි ගත්තොත් අපි කියමු I want to buy a bag. මට බෑගයක් මිලදී ගන්න අවශ්‍යයි. I want to buy a bag. මට බෑගයක් මිලදී ගන්න අවශ්‍යයි. ඉතින් මෙතන want to කියන දෙක අපි එකතු කරලා connect කරලා අපි wanna කියලා කියනවා. I want to buy a bag. I wanna buy a bag. I wanna buy a bag. I wanna buy a bag. Right? wanna කියන එක පාවිච්චි කරා අපි want to කියන වචන දෙක එකතු කරන්න. අපි තව example එකක් ගමු. I want a bicycle. මට බයිසිකලයක් ඕන. I want a bicycle. එතකොට want a කියන දෙක එකතු කරලා wanna වෙනවා. එතකොට කොහොමද කියන්නේ? I want a bicycle. I want a bicycle. ඉතින් මේ wanna කියන එකත් භාවිතා කරලා තියෙන නිසා අපේ pronunciation වලින් ඒ වගේම අපිට පුළුවන් වෙනවා native English speaker කෙනෙක් වගේ චුට්ටක් හරි කතා කරන්න. foreigner කෙනෙක් වගේ කතා කරන්න. එයාලා මේ reductions මේ contractions වගේ දේවල් පාවිච්චි කරලා තමයි එයාලගේ speech එක fast වේගවත් කරගන්නේ. ඒ වගේම එයාලා අර කියන දේවල් අපිට තේරෙන්නේ නැති සමහර වෙලාවට මේ හේතුව නිසා තමයි. ඉතින් wanna කියන එක පාවිච්චි කරන්නේ අපි මෙන්න මේ විදියට. ඉතින් ගොඩක් අය වරද්දන තැනක් තමයි ගොඩක් අය කියනවා I wanna milk කියලා. I want a milk කියලා අපිට කියන්න බෑ. මොකද milk කියන එක uncountable අපිට ගණන් කරන්න බෑ. ඒ නිසා a milk කියලා අපිට කවදාවත් කියන්න බෑ. ඒ නිසා I want a milk කියලා කියන්න බැරි නිසා I wanna milk කියලා කියන්න කොහොමවත් බෑ. ඉතින් I wanna milk කියන එකෙන් වලකින්න. හැබැයි අපිට කියන්න පුළුවන් I want to have some milk. එතනදී අපිට පුළුවන් කියන්න I wanna have some milk. I want to becomes I wanna. I wanna have some milk. ඒ වගේම අපිට කියන්න පුළුවන් I want a cup of milk. හේතුව තමයි අපිට කියන්න පුළුවන් I want a cup of milk. එතනදී අපිට I want a cup of milk කියලා කියන්න පුළුවන් වුණ නිසා I want a cup of milk කියලා කියන්නත් පුළුවන්. ඒ වගේම තමයි මතක තියාගන්න I want a coffee. මට coffee එකක් ඕන කියලා කියන්න පුළුවන් I want a coffee කියන එක. I want a coffee කියලා කියන්න පුළුවන්. හැබැයි milk කියන එකත් එක්ක අපිට a පාවිච්චි කරන්න බැරි නිසා I wanna milk කියලා කියන්න බැහැ. I want a milk කියලා කියන්න බැරි නිසා තමයි I wanna milk කියලා කියන්න බැරි. ඉතින් අද lesson එක simple lesson එකක්. ඉතින් ඔයාලටත් අවශ්‍යයි නම් native English speaker කෙනෙක් වගේ foreigner කෙනෙක් වගේ කතා කරන්න want a එහෙමත් නැත්නම් want to කියනවා වෙනුවට wanna කියන මේ reduction එක use කරන්න පුළුවන්.